ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවට කොහොමද ඉන්ටර්නෙට් ලැබෙන්නේ. ඒ වගේම ෆයිබර් ඔප්ටික් කේබල් කියන්නේ මොනවද? ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ දේවල් ගැන. ඉතින් තාමත් ඔයා අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහාන් ඇති රතු පාට බටන් එකක් subscribe කියලා ඒ බටන් එක press කරන්න. ඒ වගේම තියෙන bell icon එක click කළොත් එහෙම ඔයාට මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගන්නත් පුළුවන්. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නේ ලංකාවට වගේම ලෝකයේ ගොඩක් රටවල් වලට ඉන්ටර්නෙට් ලැබෙන්නේ චන්ද්‍රිකා වලින් එහෙම නැත්නම් සැටලයිට්ස් වලින් කියලා. ඇත්තටම ඒක එහෙම නෙමෙයි. තාමත් වර්තමානයේදී ලෝකයේ ගොඩක් රටවල් වලට වගේම ශ්‍රී ලංකාවටත් ඉන්ටර්නෙට් ලැබෙන්නේ මුහුද යටින් එළපු රැහන් පද්ධතියකින්. එහෙම නැත්නම් නෙට්වර්ක් කේබල් පද්ධතියකින් තමයි අපි හැමෝටම ඉන්ටර්නෙට් ලැබෙන්නේ. ඉතින් අපි මේ කේබල් පද්ධතිය හඳුන්වන්නේ සබ්මැරීනා කේබල් කියලා. ඉතින් මේ කේබල් පද්ධතිය මුළු ලෝකෙ වටේම මුහුදු පතුල දිගේ එකිනෙකට හැම රටක්ම සම්බන්ධ වෙලා තමයි අපිට මේ ඉන්ටර්නෙට් එක නිර්මාණය වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මුළු ලෝකේ තියෙන ඕනම රටකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ කේබල් පද්ධතිය කොහොමද එකිනෙකට රටවල් සමග සම්බන්ධ වෙන්නේ? එහෙම නැත්නම් මේ සබ්මැරීනා කේබල්ස් ලෝකයේ තියෙන හැම රටක් එක්කම කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා ඔයාලට වැඩි දුර විස්තර ලබා ගන්න. එහෙම නැත්නම් දැනගන්න අවශ්‍ය නම් ඔයාලට Google එකට ගිහිල්ලා සබ්මැරීනා කේබල් මැප් කියලා සර්ච් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ එන වෙබ්සයිට් එකෙන් ඔයාලට කොහොමද කොහෙටද වගේ දේවල් බලන්න පුළුවන් මේ කේබල්ස් කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ සබ්මැරීනා කේබල් පද්ධතිය ගැන ඔයාලට වෙනම දැනගන්න ඕන නම්, ඒ කියන්නේ වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එතකොට මට පුළුවන් මේ ගැන වෙනම වීඩියෝ එකක් ඔයාලට ගෙනහලා දෙන්න. ඉතින් ශ්‍රී ලංකාව අනෙක් රටවල් සමග සම්බන්ධ වෙන, එහෙම නැත්නම් මේ සබ්මැරීනා කේබල් පද්ධතියත් එක්ක සම්බන්ධ වෙන කේබල් එකට, එහෙම නැත්නම් මේ රැහන් පද්ධතිය හඳුන්වන නමක් තියෙනවා. ඉතින් අපි මේ කේබල් පද්ධතියට කියන්නේ CVMe කියන කේබල් පද්ධතිය. ඉතින් මේ කේබල් පද්ධතිය තමයි ශ්‍රී ලංකාවට ඉන්ටර්නෙට් ලබා දෙන කේබල් පද්ධතිය වෙන්නේ. ඉතින් මුල් කාලයේදී මේ සබ්මැරීනා කේබල් සඳහා කොපර් කේබල් භාවිතා කළා. උදාහරණයක් විදිහට නෙට්වර්ක් කේබල් සහ කොඇක්සියල් කේබල් වගේ දේවල් භාවිතා කළා. නමුත් දැන් වර්තමානයේදී ෆයිබර් ඔප්ටික් කේබල් තමයි මේ සඳහා භාවිතා කරන්නේ. මොනවද මේ ෆයිබර් කේබල්ස් කියන්නේ? ඒ වගේම කොහොමද මේකේ ඩේටා ට්‍රාන්ස්ෆර් වෙන්නේ වගේම මේ ගැන වැදගත් කරුණු කීපයක් ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ඉතින් ඊට කලින් ඔයා RJ45 network cable එක ගැන මම කරලා තියෙන වීඩියෝ එක බලලා නැත්නම් ඒ වීඩියෝ එක බලලා ඉන්න. ඒක බැලුවට පස්සේ ඔයාලට තේරෙයි මේ fiber cable එකේ සහ normal network cable එක අතර තියෙන වෙනස්කම් ගැන. ඉතින් ඔයාලට එතකොට හරි idea එකක් ඉතාමත් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඉතින් මේ කම්පියුටර් එකක දත්ත නිරූපණය ගැන කතා කරලින්ම මුලින්ම. ඉතින් මුලින්ම මේ කම්පියුටර් එකක දත්ත නිරූපණය ගැන කතා කළොත් එහෙම කම්පියුටර් එකක තියෙන හැම data එකක්ම කම්පියුටර් එක නිරූපණය කරන්නේ 1 and 0 කියන bit වලින්. එහෙම නැත්නම් 1 සහ 0 කියන ද්විමය binary bit pattern වලින්. ඉතින් මේක විද්‍යුත් තරංගයක් විදිහට තමයි නිර්මාණය වෙන්නේ. ඉතින් මේ විද්‍යුත් තරංග ෆයිබර් කේබල් එකක ගමන් කරන්නේ නැහැ. normal network cable එකක නම් විද්‍යුත් තරංග ගමන් කරනවා. මොකද ඒ කේබල් නිර්මාණය වෙලා තියෙන්නේ කොපර් වලින්, එහෙම නැත්නම් තඹ වලින් හින්දා. නමුත් මේ ෆයිබර් කේබල් නිර්මාණය වෙලා තියෙන්නේ ප්ලාස්ටික් සහ ග්ලාස් වලින්. ඉතින් ඒ නිසා මේ විද්‍යුත් තරංග කිසිම වෙලාවක ෆයිබර් කේබල් එකක ගමන් කරන්නේ නැහැ. ඒ වෙනුවට ෆයිබර් කේබල් එක ගමන් කරන්නේ ආලෝක තරංගයක්. එහෙම නැත්නම් ආලෝක දත්තයක් විදිහට ආලෝක සංඥාවක් තමයි ගමන් කරන්නේ. ඉතින් අපි දැන් කතා කරන්න යන්නේ කොහොමද මේ ද්විමය, එහෙම නැත්නම් 1 and 0 කියන bit pattern එක ආලෝක තරංගයක් බවට හැරවිලා මේ දත්ත ගමන් කරන්න කියලා. ඉතින් ඔයා දන්නවා මම දැන් කිව්වා ෆයිබර් කේබල් එකක කිසිම විද්‍යුත් සන්නායකයක් ඇතුළත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ආලෝක කදම්බයක්. එහෙම නැත්නම් ආලෝක සංඥාවක් විදිහට තමයි අපේ binary bit pattern එක ගමන් කරන්නේ. ඒ කියන්නේ 1s and 0s කියන bit pattern එක එයා ආලෝක තරංගයක් බවට generate කරලා ඒ තරංගය තමයි යා ට්‍රාන්ස්ෆර් කරන්නේ. ඉතින් කොහොමද මේ ක්‍රියාවලිය වෙන්නේ? ඉතින් මේ ෆයිබර් කේබල් එක සම්බන්ධ වෙන network devices වල port එකට පුළුවන්, ඒ කියන්නේ network connect එකට පුළුවන් මේ ද්විමය විද්‍යුත් තරංගය
ආලෝක තරංගයක් බවට පත් කරන්න. ඒ කියන්නේ ඒ පෝට් එකේ තියෙන ලේසර් ලයිට් එකක් හෝ LED ලයිට් එකක්. ඉතින් මේ විද්‍යුත් තරංගය අනුව මේ ලේසර් ලයිට් එක නිවීම සහ පත්වීම තමයි මෙහිදී සිදු වෙන්නේ. ඒ ආලෝක කදම්බේ ෆයිබර් කේබල් එක හරහා අනෙත් කෙරවලට ගෙන යාම තමයි මේ ෆයිබර් කේබල් එකක ක්‍රියාවලිය වෙන්නේ. ඉතින් මේ ෆයිබර් කේබල් වල ප්ලාස්ටික් වලින් සහ ග්ලාස් වලින් යන දෙකෙන්ම නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මගේ අතේ මේ තියෙන්නේ ප්ලාස්ටික් වලින් නිර්මාණය කරපු ෆයිබර් ඔප්ටික් කේබල් එකක්. ඒ වගේම මගේ අතේ මේ තියෙන්නේ ග්ලාස් වලින් නිර්මාණය කරපු ෆයිබර් ඔප්ටික් කේබල් එකක්. ඉතින් මේ තියෙන කේබල් එක තමයි SLT ආයතනයෙන් ඔයාලගේ නිවෙස් වලට ෆයිබර් කනෙක්ෂන් එක ලබා ගනිද්දි ඔයාලට ලබා දෙන කේබල් එක. එහෙම නැත්නම් එයාලා ලේ කරන කේබල් එක තමයි මේ මගේ අතේ තියෙන්නේ. ඉතින් මේ කේබල් එක ගැන කතා කළොත් එම මේ ෆයිබර් ග්ලාස් කේබල් ටර්මිනේට් කරද්දි එහෙම නැත්නම් මේ ෆයිබර් කේබල් වල ක්ලිප් එක එහෙම නැත්නම් කනෙක්ට් එක සවි කරද්දි සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කීපයක් තියෙනවා මේ ග්ලාස් කේබල් එකක නම්. ඉතින් මේ ෆයිබර් කේබල් වල ග්ලාස් කේබල් එක කියන්නේ ඊටමත් දරුණු කේබල් එකක්. ඒ කියන්නේ ඔයා ටර්මිනේට් කරද්දි මේ ෆයිබර් කේබල් එකකට අත තුවාල වුණොත් එහෙම නැත්නම් යම්කිසි සීරීමක් වගේ වුණොත් එහෙම ඔයාට අනිවාර්යෙන් කැන්සර් එකක් වැළඳීමේ අවස්ථාව ඊටමත් වැඩි. ඉතින් ඒ නිසා මේ ග්ලාස් ෆයිබර් කේබල් ටර්මිනේට් කරද්දි එහෙම නැත්නම් කනෙක්ටර් සවි කරද්දි එහෙම නැත්නම් එකට සම්බන්ධ කිරීමේදී ගොඩක් ඔයාගේ සේෆ්ටි එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඔයා මේ දැන් දකින්නේ ෆයිබර් කේබල් එකක ඩේටා ගමන් කරන විදිය. ඒ කියන්නේ මේ ෆයිබර් කේබල් එකේ ආලෝක දත්ත එහෙම නැත්නම් ආලෝක තරංග ගමන් කරන්නේ පරාවර්තනය වෙමින්. ඉතින් මෙන්න මේ විදිහට ඩේටා එකක් සෙන්ඩ් වෙද්දී මේ විදිහට තමයි මේ පරාවර්තනය වෙමින් මේ ආලෝක කදම්බේ ගමන් කරන්නේ. ඉතින් ඒ නිසා මේ ෆයිබර් කේබල් එකක ගොඩක් දුර දත්ත යැවීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම වේගයෙන් මේ දත්ත යැවීමේ හැකියාවක් තියෙන නිසා තමයි අද වර්තමානයේදී ගොඩක් නෙට්වර්ක් වලට මේ ෆයිබර් කේබල් භාවිතා කරන්නේ. ඉතින් ඔයා මේ දකින්නේ ෆයිබර් කේබල් එකක ස්ට්‍රක්චර් එක. එහෙම නැත්නම් කන්ස්ට්‍රක්ෂන් එක. ඉතින් මේක මේ කෝ එක කියන කොටස එහෙම නැත්නම් මේ කෝ එක කියන්නේ කෙස් ගහකටත් වඩා කුඩා කොටසක්. ඉතින් මේ කොටසේ තමයි මේ ඩේටා ට්‍රැෆික් එක එහෙම නැත්නම් මේ ආලෝක තරංග ගමන් කරන්නේ. ඉතින් මේ ෆයිබර් කේබල් වල වර්ග දෙකක් තියෙනවා මල්ටි මූඩ් සහ සිංගල් මූඩ් කියලා. ඉතින් මුලින්ම මේ සිංගල් මූඩ් එක ගැන කතා කළොත් එහෙම මේ සිංගල් මූඩ් එකක ට්‍රැෆික් වර්ග කීපයක් යවන්න බෑ. ඒ කියන්නේ ආලෝක තරංග කිහිපයක් එක වෙලාවෙ යවන්න බෑ. ඉතින් ඒ හින්දා තමයි මේ මල්ටි මූඩ් කියන ෆයිබර් ඔප්ටික් කේබල් එක නිර්මාණය වුණේ. ඉතින් මේ මල්ටි මූඩ් කියන ෆයිබර් ඔප්ටික් කේබල් එකේ එකම වෙලාවේ අපිට ආලෝක තරංග කීපයක් එහෙම නැත්නම් ඩේටා ට්‍රැෆික්ස් කීපයක් ගමන් කිරීමේ සහ ට්‍රාන්ස්ෆර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි මේ සිංගල් මූඩ් සහ මල්ටි මූඩ් කියන ෆයිබර් ඔප්ටික් කේබල් අතර තියෙන වෙනස වෙන්නේ. ඉතින් මේ සිංගල් මූඩ් ෆයිබර් ඔප්ටික් කේබල් එකේ කෝ එකේ ප්‍රමාණය එහෙම නැත්නම් මේ ආලෝක තරංග ගමන් කරන කොටසේ ප්‍රමාණය විස්කම්බේ වෙන්නේ 9 මයික්‍රොන්ස්. ඒ කියන්නේ 9 මයික්‍රොන්ස් වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඔයාගේ හිසේ තියෙන කෙස් ගහක් වගේ කුඩා කොටසක තමයි මේ ආලෝක තරංගය ඊටමත් වේගයෙන් ගමන් කරන්නේ. ඒ වගේම මල්ටි මූඩ් ෆයිබර් ඔප්ටික් කේබල් එකේ කෝ එකේ එහෙම නැත්නම් ආලෝක කදම්බ ගමන් කරන කොටසේ විස්කම්බේ ප්‍රමාණය වෙන්නේ 50 මයික්‍රොන්ස්. එහෙම නැත්නම් 50 මයික්‍රොන්ස් වල ඉඳලා 62.5 මයික්‍රොන්ස්. ඒ කියන්නේ 62.5 කියන මයික්‍රොන්ස් ප්‍රමාණයේ විස්කම්බයක් තමයි අපිට මේ මල්ටි මෝඩ් ෆයිබර් ඔප්ටික් කේබල් එකක දකින්න ලැබෙන්නේ. ඉතින් ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ ෆයිබර් ඔප්ටික් කේබල්ස් වල කනෙක්ටර්ස් ටයිප්ස් ගැන. ඉතින් ඒක ගැන සහ මම ඉන්සුලේෂන් පාර්ට් එක වෙනම වීඩියෝ එකකින් ගේන්න හිතාගෙන ඉන්න හින්දා මම ෆයිබර් ඔප්ටික් පාර්ට් 1 මේ විදිහට ඉවර කරනවා. ඉතින් පාර්ට් 2 එකෙන් ඔයාලට ඒ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම ගෙනහලා දෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනුමක් ලැබුණා නම් එහෙම නැත්නම් ඔයාලට ඉගෙන ගන්න දෙයක් මේ වීඩියෝ එකෙන් ලැබුණා නම් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාගේ යාළුවෙක්ට බලන්නත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි එහෙනම් ෆයිබර් ඔප්ටික් කේබල් එකේ part 2 එහෙම නැත්නම් දෙවන කොටසෙන් හමු වෙමු.